හොඳයි සුබ දවසක්. ඔන්න අද මගේ යාළුවා සැන්ඩි එයාට වටලප්පන් හදන්න ඕනේ කියලා කිව්වා. ඉතින් මම ආවා එයාගේ ගෙදරට එයාට වටලප්පන් හදන්න හැටි කියලා දෙන්න. හොඳයි. ඉතින් අපිට ඉස්සෙල්ලම අවශ්‍ය කරන ද්‍රව්‍ය ටික තමයි පොල් ගෙඩි ටික. පොල් ගෙඩි අපිට ප්ලේට් කරලා නිකු වෙන්න කිරි ටික ගන්න ඕන. දැන් සැන්ඩි මේ ටික හදයි. මතර 10ක් ඕන. ඒ වගේම ග්‍රේට් කරගත්තු කිතුල් හකුරු කාඩමම් සිංහලෙන් මොනවද ඩාලින් කියන්නේ? කරඳු මුංගු රම්ස් ටිකක් අපිට කජු නෑ කජු අවශ්‍ය නම් අපිට දාගත හැකි. හොඳයි අපි එනම් සැන්ඩිටම කියමු හදන්න කියලා මම ඉන්ස්ට්‍රක්ෂන් ටික දෙන්නම්. දැන් කරන්න. බිත්තර 10ක් ගත්තා. බිත්තර 10න් අපි එක එක බිත්තරේ මේ දානවා බ්ලෙන්ඩර් එකට. අපිට ඕන වුණොත් මේක බ්ලෙන්ඩ් කරන්නත් පුළුවන් බිත්තරේ. එහෙම නැත්නම් බීට් කරන්න උනත් පුළුවන්. හොඳයි දැන් අපි ග්‍රේට් කරගත්තු හකුරු ටික අපි දානවා පොඩ දාමු. දැන් සැන්ඩි ආයේ බ්ලෙන්ඩ් කරන්න බලන්න. අපි මේකට දාගමු අපි චුට්ටක් එකතු කරානේ කරඳමුන්තු කාඩමම් ඒ ටිකක්. එතකොට රසය අපිට එනවා. දැන් සැන්ඩි දාන්න බලන්න ඔයා මික්ස් කරගත්තු දැන් ජැගරි ටික පොල් කිරිත් එක්කලා මික්ස් කරන්න. සුවඳක් එනවා නේද දැන් අපි තව පාරක් පොඩ්ඩක් දැන් පොල් කිරිත් එක්ක දැම්මනේ. දැන් ආයෙ පාරක් බ්ලෙන්ඩ් කරගමු. හරි දැන් අපි වටලප්පන් මිශ්‍රණය මිශ්‍ර කරගත්තා. දැන් අපි දාගමු මේ ට්‍රේ එකට. ඒකට දාගෙන පම්ස් ටිකක් දාමු. අවන් එකට දාලා මේක බේක් කරලා ඉවරනට පස්සේ අපි කජු ටිකක් දාමු. හරි එහෙනම් අපි දැන් යමු oven එක. oven එක on කරනවා. oven එක on කරලා පැයක කාලයක් පමණ සෙට් කරගන්නවා. ඊට පස්සේ උෂ්ණත්වය 170 තියාගමු. හොඳයි. හරි එහෙනම් අපි දැන් දාමු අපි වටලප්පන් ඕකේ. ඔන්න දැන් සැන්ඩිගේ වටලප්පන් ready. දැන් කන්න පුළුවන්. හොඳයි. Thank you.